කවදාවත් දරුවෝ විනාශ වෙන එකදු දෙයක්වත් විකුණන්න එපා. මේ අභියෝගය අපේ තරුණ මහත්තුරු බාරගන්න. ඔය තරුණ මහත්තුරු අකාලේ නාස්ති වෙන එක නවත්තන්න. අකාලේ විනාශ වෙන එක නවත්තන්න. දැක්කද අර විවිධ Facebook සාද කාගේ සල්ලිද අහිංසක අම්මගේ තාත්තගේ දරුවෝ ජීවිතේ හීන ඉලක්ක මහ ගොඩක් නෑ. සමහර අම්මලා තාත්තලා ඉන්නවා විභාගේ පාස් වෙන්න නෙමෙයි ඉඳගත්තා නම් ඇති කියන තැන ඉන්නවා. ඒ ඉලක්කවත් සම්පූර්ණ කරගන්න යන්න හම්බෙන්නේ නෑ. අතරමඟින් ඒ අහිංසක ජීවිත ඩැහැ ගන්නවා, බිලි ගන්නවා. ඒ නිසා මම ගලේ වෙලට යෝජනාවක් කරනවා. එකදු මත්ද්‍රව්‍යයක්වත් මේකේ විකුණන්න දෙන්න එපා. ඔය හරියට කොල්ලෝ ගුලි කනවනේ දැන් ඉන්නේ. මේ පන්ති යන ළමයි. ඔය මම බැලුවා කොහේ හරි සෙඩ් එකකින් තෙල් ගහනකොට කොල්ලෝ මාව දැකලා එකපාරම හිනා වෙනවා මං ගුලි කාලා. මං ගෙන්නගෙන මං අර කොහෙද යන්නේ පන්ති. මං අයියේ ගත්ත CR පොත් ටික කොළ හතරක් ලියලා තිබ්බේ නෑනේ. කොළ හතරක් ලියලා නෑ. අර ගමේ ඉන්න අම්මා තාත්තා හිතන්නේ මොකද්ද? පන්ති යනවා කියලා. මං සේරම කොල්ලගෙන් විස්තරය අහගත්තා. පව් එහෙම හැදිච්ච කණ්ඩායමක් ඉන්නවා. ඔය කවදාවත් දරුවෝ විනාශ වෙන එකදු දෙයක්වත් විකුණන්න එපා. මේ අභියෝගය අපේ තරුණ මහත්තුරු බාරගන්න. කිසි කෙනෙක් නෑ මේ වගේ කණ්ඩ බොණ්ඩ නැතුව මැරෙන්න හදන උදවිය. එක්කෙනෙකුට දෙන්නෙකුට රිදෙයි. එක්කෙනෙක් දෙන්නෙක් අපහසුතාවයට පත් වෙයි. මුළු සමාජයක් සුවපත් වෙනවා පින්නතුනේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ ඔය නේ නොකළ යුතු රස්සා අතර ඔය මත්ද්‍රව්‍ය නේ කවදාවත් ඔය විකුණන්න එපා. ඔය කවදාවත් ඔයාට පෙළ.